මේ පාර ශිෂ්‍යත්වය ලියන්න ඉස්සෙල්ලා මේක අනිවාර්යයෙන්ම කරන්න ඕන. 2026 පේපර් එක ලියන්න ඉස්සෙල්ලා 2025 පේපර් එකේ ආකෘතිය තේරුම් ගන්න ඕන. අපි මේ 2025 පේපර් එක අපි මෙතනදී මේ 2025 පේපර් එක මුල ඉඳන්ම සාකච්ඡා කරනවා. ගාන ඇතුළට යන විදිය, ගානත් එක්ක ෆයිට් කරන විදිය, ගාන තේරුම් ගන්න විදිය, කටු වැඩ කරන විදිය, මේ සේරම දේවල් සාකච්ඡා කරනවා. දිනය තමයි ජුනි 12 සිකුරාදා. වෙලාව රාත්‍රී 7. Zoom ඒ වගේම YouTube ඔස්සේ අපි සම්පූර්ණයෙන්ම 2025 පේපර් එක මුල ඉඳන් සවිස්තරාත්මකව සාකච්ඡා කරනවා. මේ අවුරුද්දේ 2026 ශිෂ්‍යත්වය කරන සියලුම ළමයින්ට ඉතාමත් සුහදව ආරාධනා කරනවා. අනිවාර්යයෙන්ම මේ වැඩේට එන්න.